කොම්පහා ඉන්න කෙල්ලෝ තමයි ලස්සනම කියලා දැන්වත් තේරුම් ගන්න. ලොකුවට හිතන්න, පොඩියට පටන් ගන්න. ගොඩක් දෙනෙක් ජීවිත ගමන පටන් ගන්න නැත්තේ බැරි නිසා නෙමෙයි, බය නිසයි. ලොකුවට හිතපු තොଇලයක් පොඩියට මාත් පටන් ගන්නවා. එදාට පිට්ටනියක් පිරෙන්න යක්කු ගෙන්නනවා. අද කිව්ව කියලා හිතාගන්න ඒක බලන්න අනිවාර්යෙන් ඔයත් එනවා. පුදුම කට්ටක් කාලා චිත්‍රයක් ඇඳලා එයාගේ අතට ආට් එක දුන්නාම එයා කියන දේ. නම මොකක්ද? ඈ? ඉෂාදි. එයා ඉෂාදි, මම නලින් නිහලාරච්චි.